සුබ දවසක් ඔයාලට. මේ මම වීඩියෝ එකක් කරන්නේ ඔයාලට මෙන්න මේ තොරතුරු දෙන්න. ඔයාලා මැණික් කපන්න කැමති නම් විශේෂයෙන්ම ඔයාලා දැනගන්න ඕන 10x lens එක භාවිතා කරන්නේ කොහොමද කියලා. මේ පේන්නේ 10x lens එක. මේ 10x lens එකක් භාවිතා කරලා මැණික් කැපීමේදී අපිට පුළුවන් අපි මැණික් ගලේ කපන මුහුණත් හොඳට බලන්න. මේක ඇසට සහ මැණික් ගල අතරට තියලා ප්‍රවේශමින් විශාලනය කරලා බලන්න ඕන. මේකට කියනවා 10x lens කියලා. මේකෙන් ෆැසට්ස් හඳුනා ගන්න පුළුවන්. හොඳට ඒවායේ අඩුපාඩු බලා ගන්න පුළුවන්. මේ ලෙන්ස් එක රුපියල් 2000ක් විතර වෙනවා. ඊට අමතරව තව හොඳ ලෙන්සස් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔයාලා මැණික් කපන්න අදහසක් තියෙනවා නම් මැණික් කැපීම ඉගෙන ගන්න කැමති නම් මේ තියෙන තව ලෙන්ස් එකක්. මේ ලෙන්ස් එක නම් ටිකක් මිල වැඩි. ඉතින් මේ ඔයාලා කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මැණික් කපන්න කැමති, මැණික් කැපීම ඉගෙන ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් ගෙදර ඉඳන් ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපි උගන්වනවා ඔයාලට සේරම කොහෙවත් යන්න ඕන නෑ. ගෙදර ඉඳන්ම ඔන්ලයින් ඉගෙන ගන්න පුළුවන්. අපි සියලු දේ ඔයගොල්ලන්ට කියලා දෙනවා. Taman තනියෙන් මැණික් කපන්න ඉගෙන ගත්තොතින් ස්වයං රැකියාවක් හැටියට විශාල මුදලක් හොයන්න පුළුවන්. Tamanට තනියෙන් ඒක අධ්‍යයනය කරලා අවශ්‍ය නම් මැණික් ගලක් මිලදී ගත්තට පස්සේ ඒක කපලා Tamanට කෝටිපතියෙක් වෙන්නත් පුළුවන්. එහෙනම් ස්තුතියි. කැමති කට්ටිය කතා කරන්න මෙන්න මේ නම්බර් එකට 071 49 84 511..